අල්තාරයේ දරුවෙක් හැටියට කටයුතු කළ කෙනෙක් හැටියට තමයි සලකන්නේ ඔහුගේ ළමා කාලයේදී. මේ ඇමරිකාවෙන් බිහි වෙන්නේ යම් ආකාරයකට මේ ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ බලපෑමක් නිසාද ඊළඟ පාප් වහන්සේගේ හැටියට තේරීපත් වෙන ඉතාම සුසුකම් තියෙන කෙනා හැටියට තමයි මෙතුමන් ගැන සඳහන් වුණේ. කරපු පළමු ප්‍රකාශයේදීම කිව්වා බ්‍රිජ් නැත්නම් මේ පාලම් ගොඩනැගිය යුතුයි. දැඩි ලෙස ඩොනල්ඩ් ට්‍රම්ප් විවේචනය කරපු ඔහුගේ ප්‍රතිපත්ති විවේචනය කරපු කෙනෙක් හැටියට තමයි සැලකෙන්නේ. ආයුබෝවන්. ඊයේ දවස ලෝකයේ කිතුණු ජනතාවගේ බොහොම වැදගත් දිනයක් බවට පත් වුණා. අපි දන්නවා හිටපු පාප්තුමන් වන සුදු ෆ්‍රැන්සිස් පාප්තුමන්ගේ අභාවයෙන් පස්සේ පාප් හිමියන්ගේ ධූරය හිස්සුවා. ඒතර මේ හිස්සු ධූරය වෙනුවෙන් නව පාප් වහන්සේ නමක් පත් කර ගැනීමේ ක්‍රියාවලිය මැයි මාසයේ 7 වෙනිදා සිදු කරන බවට කතෝලික පල්ලිය වතිකානය නිවේදනය කරා. ඒ අනුව දැනට ලෝකයේ සිටින සියලුම කාදිනල්වරු අතරින් 133 දෙනෙක් සුසුකම් ලැබුවා කාදිනල් ධූරය සඳහා තේරී පත්වීමට. ඒ කාදිනල්වරු අතරින් මීළඟ පාප් වහන්සේ නැත්තම් 267 වන පාප් වහන්සේ කවුද කියන එක තීරණය කිරීමේ කටයුත්ත මැයි මාසයේ 7 වෙනිදා සහ 8 වෙනිදා නැත්තම් ඊයේ දවසේ සිදු වුණා. සාම්ප්‍රදායානුකූලව මැයි මාසයේ 7 වෙනිදා සියලුම කාදිනල් හිමිවරු මේ පාප් ධූරය සඳහා තේරීපත් වීමට සුසුකම් ලබා තිබෙන කාදිනල් හිමිවරු තමන්ගේ දිවුරුම් දීම තමන්ගේ මේ පාප් ධූරයේදී විශ්වාසවන්තව ආගමනුකූලව කටයුතු කරන බවට සහ මේ ඡන්දයේ රහසිගතභාවය ආරක්ෂා කරන බවට දිවුරුම් දීමෙන් පසුව ඔවුන්ගේ කොන්ක්ලේව් එක ආරම්භ වුණා. නැත්තම් මේ සිස්ටයින් දේවස්ථානය ඇතුලේ දොරගුරු ලාගෙන සිදු කරන මීළඟ පාප් වහන්සේ තේරීමේ කටයුත්ත ආරම්භ කරනු ලැබුවා. ඒතර ඒ කටයුත්ත අනුව 7 වන දිනයේ වාර්තා වුණේ එක්වරක් ඡන්දය ප්‍රකාශ වුණු බව සියලුම කාදිනල් හිමිවරු අතර කවුද මීළඟ පාප් වහන්සේ කියන කාරණය තෝරා ගැනීමට. නමුත් 7 වෙනි දවසේ කිසිදු කෙනෙක් පාප් වහන්සේ කෙනෙක් හැටියට තෝරා නොගත් බවට සාම්ප්‍රදායිකූලව සිස්ටයින් දේවස්ථානයේ සවි කරලා තියෙන චිමිනියෙන් කළු පාට දුමාරය නිකුත් කිරීමෙන් අවට සිටින ජනතාවට නිවේදනය කරා තාම අපි පාප් වහන්සේ නමක් තෝරාගෙන නැහැ කියන එක. ඊට පස්සේ ඊයේ දිනේ 8 වෙනිදා දිනේ උදේ වරුවේත් නැවත ඡන්ද විමසීම් දෙකක් සිදු කරලා තිබුණා. මේ කාදිනල් හිමිවරු ඒක රාශී වෙලා ඒ ඡන්ද විමසීම් දෙකෙන් පසුවත් පාප් වහන්සේ නමක් තෝරා ගැනීමට නොහැකි වූ බව නිවේදනය කරලා තිබුණා කළු දුමාරය ප්‍රදර්ශනය කිරීම මගින්. නමුත් ඊට පස්සේ හවස් වරුවේ ඊයේ දින හවස් වරුවේ පැවති ඡන්ද විමසීමකින් පසු පාප් වහන්සේ නමක් තෝරා ගැනීමට මේ කාදිනල් හිමිවරුන් සමත් වුණා වතිකානයේ මේ සිස්ටයින් දෙව්මැදුරේදී. ඉන්පසු ඔවුන් සාම්ප්‍රදායිකව සුදුදුම ප්‍රදර්ශනය කරලා ජනතාවට දැනුම් දුන්නා. ඊයේ ඔවුන් විසින් මීළඟට මේ කතෝලික ලෝකය ඉදිරියට ගෙන යාම සඳහා නැත්තම් මීළඟ එඬේරාණන් හැටියට මේ කතෝලික ජනතාවට මඟ පෙන්වීම සඳහා සුද්ධ වූ පාප් වහන්සේ කෙනෙක් ඔවුන් තෝරාගත් බව. ඒතර මේ තෝරා ගැනීම සුවිශේෂී තෝරා ගැනීමක් වෙනවා. හේතුව තමයි පහුගිය කාලය පුරාම විශේෂයෙන් ෆ්‍රැන්සිස් පාප්තුමන්ගේ ස්වර්ගස්ථ වීමත් සමගම විවිධ මාධ්‍ය මගින් විවිධ විදියට අදහස් දැක්වුවා කවුද මෙවර ඊළඟ පාප් වහන්සේ හැටියට තේරීපත් වෙන්නේ කියලා. බොහෝ දෙනෙක් දැස් දල්වාගෙන හිටියා ආසියාව දෙසට සහ අප්‍රිකාව දෙසට. මොකද මේ ප්‍රදේශ දෙකේම ඊටම සුසුකම් ලැබූ කාදිනල් හිමිවරු සිටින බව තමයි ජනමාධ්‍ය මගින් ප්‍රසිද්ධියට පත් කරේ. ඒ වගේම සමහර ජනමාධ්‍ය අවධානය යොමු කරා ඇමරිකාව දෙසටත්. මොකද මේ දක්වා ලෝකයේ ඇමරිකාවෙන් පාප් හිමි නමක් බිහි වෙලා නැහැ කියන කාරණය තෝන් පෙන්වා දුන්නා. සහ මේ වන විට ඇමරිකාවේ කාදිනල් හිමිවරු වැඩි පිරිසක් ඉන්න බවත් ඔවුන් පෙන්වා දුන්නා මේ කාදිනල් සභාව තුල. ඒ කෙසේ වෙතත් මේ පාප් වහන්සේ තෝරා ගැනීමේ ක්‍රියාවලිය කතෝලික භක්තිකයන් සලකන්නේ ඊටම සුද්ධ වූ ක්‍රියාවක්. ඒක දෙවියන් වහන්සේ විසින් කරන ලබන මඟ පෙන්වීමක් අනුව සිදු කරන ක්‍රියාවක් හැටියට. අදාළ පාප් වහන්සේ තේරීමේ වරණයේදී දෙවියන් වහන්සේට සිදු කරන යාඥාවෙන් පසු අදාළ කාදිනල් හිමිවරුන්ට කවුරුන්ද
පාප් වහන්සේ හැටියට තෝරාගත යුත්තේ කියන එක දිව්‍ය ඥානය තුළින් පහළ වෙනවා කියන විශ්වාසය තමයි කතෝලික බැතිමතුන් තුළ තියෙන්නේ. ඉතින් ඒ අනුව කවරෙක් පාප් වහන්සේ හැටියට පත්වේද, කවර කාන්දේල් හිමි නමක් පාප් වහන්සේ හැටියට පත්වේද කියන එක නිශ්චිත නැති බව තමයි හැම විටම කතෝලික ජනතාව තීරණය විශ්වාස කරන්නේ. ඉතින් ඒ අනුව මෙවරත් දැන් 8 වෙනි දවසේ කොන්ක්ලේව් එක සිදුවන අවස්ථාවේ නැත්නම් මේ පාප් වහන්සේ තෝරා ගැනීමේ ක්‍රියාවලිය සිදු වෙනකොට දැන් ඊට පස්සේ උදේවරුේ ඡන්ද විමසීමෙන් පස්සේ හවස සිදු කර ඡන්ද විමසීමේදී ඇමරිකාවේ ඉන්න මේ ඒ වන විට මාධ්‍ය මගිනුත් යම් ආකාරයක ඇඟවීමක් කර තිබුණු කාදිනල් හිමි නමක් පාප් වහන්සේ බවට තේරීපත් වීම සිදු වුණා. විශේෂයෙන් මේ බටහිර මාධ්‍ය තුල මීළඟ පාප් වහන්සේ හැටියට තේරීපත් විය හැකි නම් අතර තිබෙන නම් හැටියට අපිත් පුංචි වීඩියෝවක් කරා ජනතාවගේ දැන විශේෂයෙන් සිංහල භාෂාව තොරතුරු ලබා ගන්න ජනතාවගේ දැනුවත් වීම සඳහා කවුද මීළඟට සුසුකම් ලැබුව අය හැටියට බටහිර මාධ්‍යයේ කතා වෙන්නේ කියන එක පිළිබඳ අපි වීඩියෝවක් කරලා තියෙනවා අපේ channel එකේ. ඒතර ඒ වීඩියෝ එක ඇතුළතදී අපි විශේෂ අවධානය යොමු කරපු කාදිනල් හිමි නමක් තමයි මෙවර ඊළඟ 267 වන පාප් වහන්සේ හැටියට තේරීපත් වීම සිදුනේ. ඒ තමයි ඇමරිකානු ජාතික රොබර්ට් ෆ්‍රැන්සිස් ප්‍රිවෝස්ට් කියන කාදිනල් හිමියන්. රොබර්ට් ෆ්‍රැන්සිස් ප්‍රිවෝස්ට් කාදිනල් හිමියන් ගැන අපි කරපු විස්තරය ඔබට දැන් බලා ගන්න පුළුවන් අපේ වීඩියෝව තුලදී. ඇමරිකානු ජාතික කාදිනල්වරු විශාල පිරිසක් ඉන්නවා. ඒ අතර කීප දෙනෙක්ම යෝජනා වෙනවා අතර මේගාව පාප්තුමා හැටියට පත් වෙන්න ඉඩ තියෙනවායි කියලා. ඒ අතර ඉන්න එක් කාදිනල්තුමෙක් අපිට හඳුනා ගන්න පුළුවන් මේ රොබර්ට් ප්‍රිවෝට්ස් කියන කාදිනල්තුමා. එතන මේ රොබර්ට් ප්‍රිවෝට්ස් කියන කාදිනල්තුමා වයස අවුරුදු 69ක්. මෙතුමා මේ පාප් වහන්සේ හැටියට පත් වීමට සුදුසු බොහෝ සුදුසුකම් තියෙන කෙනෙක් හැටියට තමයි මේ මාධ්‍ය වලින් වාර්තා කරලා තියෙන්නේ. එතන මෙතුමා විශේෂයෙන් මේ වතිකානු අගරාධකරු ඩයකීසයේ ඊළඟ පරම්පරාවේ අගරාධකරුවරු තේරීමේ කාර්යයට ෆ්‍රැන්සිස් පාප් වහන්සේ විසින් විශ්වාසය තැබූ කෙනෙක්. මෙයාට තමයි බාර දීලා තියෙන්නේ ඊගාවට අගරාධකරුව හැටියට මේ අපේ වතිකානය තුල පත්විය යුත්තේ කවුද කියන එක පිළිබඳ නිර්දේශය දෙන්න. ඒ නිසා ඒ අතින් ෆ්‍රැන්සිස් පාප් වහන්සේ බොහොම විශ්වාසයෙන් දිනාගත් කෙනෙක් හැටියට තමයි මේ රොබර්ට් ප්‍රිවෝස්ට් කාදිනල්තුමාව සැලකන්නේ. ඒ වගේම එතුමා පේරු වල මිෂනාරි සේවයේ බොහෝ කාලයක්, ඉතා විශාල කාලයක් සිටි අයෙක් හැටියට සැලකනවා සහ ලතින් ඇමරිකාවේ පාප්තුමාගේ කොමිසමෙත් ප්‍රධානියා හැටියට මෙතුමා සේවය කරලා තියෙන හැටියට තමයි වාර්තා වෙන්නේ. ඒකට මේ කාරණාත් එක්ක එතුමාටත් බොහෝ ඉඩක් ඇමරිකානුවෙක් හැටියට මේ පාප් වහන්සේගේ පදවියට පත් වෙන්න ඉඩ තියෙනවා කියන එක සැලකෙනවා මේ රොබර්ට් ප්‍රිවෝස්ට් කාදිනල්තුමන්. ඒතර ඒ තමයි අපි අපේ කලින් වීඩියෝ වෙදී රොබර්ට් ෆ්‍රැන්සිස් ප්‍රිවෝස්ට් කාදිනල්තුමන් ගැන අපි කරපු හඳුන්වා දීම. ඒතර ඒ අනුව මේ වන විට එතුමන් මීළඟ පාප් වහන්සේ හැටියට තේරීපත් වෙලා තියෙනවා. ඉතින් ඒකට අපේ ප්‍රශංසාව සහ සුභාශිංසන එකතු කරනවා එතුමන්ට. විශේෂයෙන් ඇමරිකාවෙන් බිහිවන පළවෙනි පාප් වහන්සේ හැටියට තමයි එතුමන්ව සලකන්නේ. දැන් එතුමාගේ අලුත් නම හැටියට 14 වන ලියෝ පාප් වහන්සේ හැටියට තමයි එතුමන්ව හඳුන්වන්නේ. මීට කලින් බිහි වූ පාප් වහන්සේලා 13 නමක් ලියෝ කියන නාමය පාවිච්චි කරලා තිබුණ නිසා එතුමන් තෝරගත්තේ ලියෝ කියන නම. ඒ නිසා එතුමන් මින් ඉදිරියට හඳුන්වනු ලබන්නේ 14 වන ලියෝ පාප් වහන්සේ නැත්නම් 14 වන ලියෝ සුදතුම් පියතුමා හැටියට තමයි හඳුන්වනු ලබන්නේ කතෝලික ජනතාව. ඉතින් මෙතුමාගේ විශේෂත්වය මෙතුමා 1955 තමයි උපත ලබන්නේ, චිකාගෝහි උපත ලබන්නේ ඇමරිකාවේ. ඒ වගේම එතුමා පැවිදි දිවියට ඇතුල් වෙනවා 1982 දී. ඒ වගේම මෙතුමා පැවිදි දිවියට ඇතුල් වෙලා එතුමාගේ උසස් අධ්‍යාපන කටයුතු සිදු කරනු ලබනවා. විශේෂයෙන් මෙතුමා අතරම දරුවන් 3 දෙනෙකු විතර ඉන්න පවුලේ බාලයා හැටියට තමයි සැලකන්නේ. ඒ වගේම මේ අල්තාරයේ දරුවෙක් හැටියට කටයුතු කළ කෙනෙක් හැටියට තමයි සැලකන්නේ ඔහුගේ ළමා කාලයේදී. ඒ වගේම ඔහුගේ දේව ධර්ම අධ්‍යාපනය චිකාගෝහි කතෝලික දේව ධර්ම සංගමයේදී සිදු කරලා තියෙන බව තමයි සඳහන් කරන්නේ. ඒ වගේම ඔහුගේ මූලික අධ්‍යාපන කටයුතු වලින් පස්සේ උසස් අධ්‍යාපනය සඳහා විශේෂයෙන් මේ ආගමික නීතිය කැනොන් ලෝ ගැන ඉගෙන ගැනීම සඳහා අවුරුදු 27 දී රෝමයට යනවා. රෝමයේ ශාන්ත තෝමස් ඇක්වයිනාස්
පොන්ටිෆිකල් විශ්වවිද්‍යාලයේදී එතුමන් මේ කැනන් ලෝ නැත්තම් මේ ආගමික නීතිය පිළිබඳ ඔහුගේ උසස් අධ්‍යාපන කටයුතු සිදු කළ බව තමයි වාර්තා වෙන්නේ. ඒ වගේම මුල් කාලේ විශේෂයෙන්ම ප්‍රාදේශීය සභා පාලක කෙනෙක් හැටියට පේරුහි වයඹදිග ප්‍රදේශයේ සේවය කළ කෙනෙක් හැටියට සඳහන් වෙනවා. ඒ වගේම විශේෂයෙන් මෙතුමා බොහොම අනුකම්පාව දක්වන දයාව අනුකම්පාව කියන දේවල් බොහොම පෙරදැරිව කටයුතු කරපු කාදිනල් හිමිනමක් පූජක හිමිනමක් හැටියට තමයි සලකන්නේ කතෝලික ජනතාව. ඒ වගේම මෙතුමා මේ වතිකානයේ පෝප් වෙන්න කලින් පටන්ම මේ ඇමරිකානු විශේෂයෙන් පේරුහි ජනතාව එතුමා පාප් කෙනෙක් හැටියට සැලකූ බව තමයි වාර්තාවල සඳහන්නේ. එතුමා ඒ තරම් එතුමා කෙරෙහි පැහැදීමක් ඒ ප්‍රදේශයේ කතෝලික ජනතාවට තිබුණු බව සඳහන් වෙනවා. ඒ නිසා ඒ වගේම මේ ප්‍රිවෝස්ට් කාදිනල්තුමා ගැන අනාවැකි පළ කරනකොට මාධ්‍යමගෙනුත් කිව්වේ ඊළඟ පාප් වහන්සේක හැටියට තේරීපත් වෙන්න ඉතාම සුදුසුකම් තියෙන කෙනා හැටියට තමයි මෙතුමන් ගැන සඳහන් වුණේ. සමහර සමාජ මාධ්‍යවල කියනවා මේ ඇමරිකාවෙන් බිහි වෙන්නේ යම් ආකාරයකට මේ ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ බලපෑමක් නිසාද? ඇත්තටම මේ ප්‍රිවෝස්ට් කාදිනල්තුමා දැඩි ලෙස ඩොනල්ඩ් ට්‍රම්ප් විවේචනය කරපු ඔහුගේ ප්‍රතිපත්ති විවේචනය කරපු කෙනෙක් හැටියට තමයි සැලකෙන්නේ. ඒ නිසා සමහර සමාජ මාධ්‍යවල විශේෂයෙන් එක්ස් ගිණුම් වල සඳහන් වුණා ඩොනල්ඩ් ට්‍රම්ප් වැඩි කැමති වෙන එකක්වත් නැහැ කියලා මේ ප්‍රිවෝස්ට් කාදිනල්තුමා නව පාප් වහන්සේ හැටියට තේරීපත් වීම ගැන. නමුත් ඒ කෙසේ වෙතත් අපි දැක්කා උදෑසනම ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපතිවරයා තේරීපත් වූ මේ නව පාප් වහන්සේට ඔහුගේ සුභාශිංසන එකතු කරලා තියෙන ආකාරයකින් පැහැදිලි වෙනවා කවුරු මේ කතෝලික ලෝකයට නායකත්වය දෙන්න ඉදිරිපත් වුණත් ඒ අය වෙනුවෙන් සහයෝගය දීමට ඩොනල්ඩ් ට්‍රම්ප් සූදානමින් ඉන්න බව ඔහු අඟවලා තියෙනවා ලෝකයට. ඉතින් ඒ අනුව මම හිතන්නේ දෙවියන් වහන්සේගේ කැමැත්ත කතෝලික ජනතාව විශ්වාස කරනාගෙන දෙවියන් වහන්සේ කැමැත්ත අනුව වඩාත් සුදුසුම කෙනෙකු මේ වන විට කතෝලික පල්ලියේ නායකත්වය සඳහා තේරීපත් වී තියෙනවා. ඒ වගේම එතුමා තේරීපත් වීමෙන් පස්සේ කරපු පළමු ප්‍රකාශයේදීම කිව්වා බ්‍රිජ් නැත්නම් මේ පාලම් ගොඩනැගිය යුතුයි කියන. කියන්නේ මේ එතුමා හැම සාමය ඇති කළ යුතුයි ලෝකයේ තුල පාලම් ගොඩනැගිය යුතුයි කියන එක නව පාප්තුමා සමාජයට කිව්වා තමන්ගේ පළවෙනි අදහස් දැක්වීමේදී. ඒකෙන් සඳහන් වෙනවා එතුමා මේ සාමය පිළිබඳ පණිවිඩය බරපතල විදියට සමාජයට අරගෙන එන්න සූදානම් කෙනෙක් කියන. විශේෂයෙන් ලෝකයේ යුද ගිනිදැල් වෙනුවෙන් ඇවිලෙන යුද ගිනිදැල් නිවීමට මැදිහත් වීමට කැමති කෙනෙක් සහ මේ අන්තර් ආගමික සමගිය වෙනුවෙන් බොහෝසේ කටයුතු කිරීමට කැමති කෙනෙක්. මොකද මෙතුමා මේ කතෝලික පල්ලිය වතිකානයේ සිටින කාලය තුල විශේෂයෙන් මේ පාප්තුමන්ගේ අන්තර් ආගමික සංගමයේ කවුන්සිලයේ සභාපතිවරයෙක් හැටියට කටයුතු කළ අත්දැකීම් තියෙන කෙනෙක් තමයි මේ 14 වන ලියෝ පාප් වහන්සේ. ඒ නිසා එතුමා විශේෂ අවධානයක් මේ ආගමික සමගිය ඇති කිරීම. ඒ වගේම විශේෂයෙන් මේ කතෝලික පල්ලිය ඇතුලේ තියෙන යම් යම් බෙදීම් වාගේ දේවල් සමගි කරලා නැවත ශක්තිමත් කතෝලික පල්ලියක් හැදීම කෙරෙහි තමන්ගේ අවධානය යොමු කරන කෙනෙක් බවට ඊටම පැහැදිලි. ඉතින් අපි මේ අවස්ථාවේ සුබපතම දීර්ඝ වැඩසටහනක් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ 14 වන ලියෝ පාප්තුමන් ගැන. අපි තේරීපත් වූ මේ 14 වන ලියෝ නව පාප් වහන්සේට අපේ සුභාශිංසන පුද කරනවා සහ අනාගතයේ කතෝලික ලෝකය බබළුවන්නට මේ නව පාප් වහන්සේට හැකියාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා.